අයිබෝන් කොනිච්චිවා කොහොමද ඔයගොල්ලන්ට අද දවසේ මම ඔයගොල්ලන්ට අලුත් ජපන් පාඩමක් කරන්නට බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම N4 level එකට තමයි අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ N4 level එකේ grammar පාඩම් වගේ දේවල් කරන්න කියලා බොහොම ඉක්මනින් කරන්න කියලා ඉවරලා මේ අපිට අදහස් කීපයක්ම ආවා විවිධ ජපානයේ තිබෙන සමූහයන් වල සිටින ලාංකීය ශිෂ්‍යයන් ඒ වගේම මගේ පෞද්ගලික Facebook එකේ ඉන්න ලාංකීය ශිෂ්‍යයන්ගෙන් N4 level එකට පාඩමක් ඉක්මනට කරන්න කියලා ඉල්ලීමක් ආවා. ඒ නිසා අද මම N4 level එකේ grammar පාඩමක් කරන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම N4 level එකට grammar කරන අවස්ථාවේදී මූලිකවම N5 level එකේ තියෙන යම් grammar ක්‍රම හරියටම වටහාගෙන නොතිබුණොත් N4 එකේ ඉදිරියට යන්න සමහර අවස්ථාවලදී අමාරු වෙනවා. ඒ නිසා මම අද N4 level එකට නොවුනත් ඊට වඩා චුට්ටක් පහතින් තිබුණත් මූලිකම කොටසක් වෙන ජිෂෝකේ එක මම මුලින්ම අද දවසේ කරන්නට බලාපොරොත්තු වෙනවා. මොකද ජිෂෝකේ එක ඒ කියන්නේ ඩික්ෂනරි ෆෝම් එක මේ ජපන් භාෂාවෙන් ඩික්ෂනරි ඉංග්‍රීසියෙන් ඩික්ෂනරි කියලා කියන්නේ ශබ්දකෝෂයට. ඒකේ ජපන් භාෂාවෙන් කියන්නේ ජිෂෝ කියලා. ජිෂෝකේ කියන්නේ ජපන් ඩික්ෂනරි ෆෝම් එක. ඒ කියන්නේ සාමාන්‍ය සිංහලෙන් අපි කියනවා නම් ශබ්දකෝෂ ආකාරය. නමුත් ශබ්දකෝෂ ආකාරය කියලා කිව්වම අපිට සිංහල හෝඩියේ එහෙම ශබ්දකෝෂ ආකාරයක් සිංහල භාෂාවේ ශබ්දකෝෂ ආකාරය කියලා එහෙම ව්‍යාකරණ විධික්‍රමයක් නොතිබෙන නිසා ඒක ඒ වචනයෙන් කිව්වට අපිට යම්කිසි අවබෝධයක් කිසිසේත්ම ලැබෙන්නේ නැහැ කියලා මම හිතනවා. ඒක අපි දන්න කෙනෙකුට ඒක දැන් දන්න නිසා වැටහිමක් තිබුණාත් අලුතෙන් කෙනෙක් ඩික්ෂනරි ෆෝම් නැත්නම් ජිෂෝකේ කියලා කිව්වම ශබ්දකෝෂ අවස්ථාව කියලා කිව්වම අපේ භාෂාවේ එහෙම දෙයක් නැති නිසා කොහෙත්ම වැටහෙන්නේ නැති බව පැහැදිලි. ඉතින් ඒකයි මම ඒ නම නොකිය බැරි නිසා මම ඒක මුලින්ම කිව්වේ. ඒ කියන්නේ වැඩි දුරට හිතන්න එපා ඒක ජිෂෝකේ කියලා කියන්නේ කියන එක විතරක් මතක තියාගන්න. දැන් අපි ඩික්ෂනරි ෆෝම් එක ගැන අපි අද හඳුන්වලා දෙන අවස්ථාවේදී මුලින්ම ඩික්ෂනරි ෆෝම් එකේ තියෙනවා කොටස් තුනක්. පළවෙනි කොටස වන්නේ මේ රු කු සු මු ගු උ සු බු නු වගේ අකුරු අවසානයේ යෙදෙන ක්‍රියාපද මේ පළමු කාණ්ඩයට අපි බෙදලා වෙන් කරගන්නවා. ඊළඟට ඒ ශබ්දෙත් එක්ක රු යන්න යෙදෙනවා නම් ඒ කියන්නේ අපි මොකක් හරි අකුරු කීපයක් ඇවිල්ලා අගට එන ශබ්දේ ඒ ශබ්දයක් එනවා නම් ඒ කියන්නේ අපි බේ වගේ ශබ්දයක් එනවා නම් ගේ වගේ ශබ්දයක් එනවා නම් රු යන්නටම කලින් ඒ ශබ්දයක් එනවා නම් ඒ අවස්ථාවත් මේ දෙවනි කාණ්ඩය අපි ගණනවා. ඊළඟට තව අකුරු දෙකක් වගේ සමග රු යන්නක් එනවා නම් ඒකත් මේ කාණ්ඩයට තමයි ගණන්නේ. මේ රු යන්න අවස්ථාවට බොහෝ දුරට හැම විටම එන්නේ එක අකුරක් පමණයි කලින් එන්නේ. නමුත් මේ රු අවස්ථාවේදී එකක් මේක ඒ ශබ්දේ මෙතනදී එකකට වඩා අකුරු මුලින් එනවා නම් ඒකත් දෙවෙනි කාණ්ඩයට අපි වර්ග කරනවා. ඊළඟට තුන්වෙනි කාණ්ඩය මේ දෙකටම අයිති නොවන විශේෂිත වූ අවස්ථාවන් හතරක් තිබෙනවා. එකක් කුරු කියන්නේ එනවා කියන එකට. කුරු එකේ මස් ස්වරූපෙත් අපි පස්සේ උගන්වනවා නම් කිමස් කියලා කියනවා. සාමාන්‍ය ඩික්ෂනරි ෆෝම් එකෙන් කියනවා නම් කුරු. ඊළඟට අරු කියන්නේ මේ තියනවා කියලා කියනවා. මොනවා හරි දෙයක් තියනවා නම් අරු කියලා කියනවා. ඊළඟට ඉරු කියන්නේ ප්‍රාණයක් තියෙන කෙනෙකුට විතරයි. ඒ කියන්නේ මිනිස්සෙකුට සත්වයක් නම් ඉරු කියලා කියනවා. ඉන්නවා කියලා කියන්නේ ඉරු දෙයක් තියෙනවා නම් අරු කියලා කියනවා. ඊළඟට සුරු මොකක් හරි ඉදිරියට නාම විශේෂණයක් නාම පදයක් ඇවිල්ලා සුරු කියලා එනවා නම් ඒක මේ කාණ්ඩයට අයිති වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට පාඩම් කරනවා කිව්වොත් බෙන්කියෝ ශිමස්. ඒතර අපි කියමු උදව්වක් කරනවා නම් කවුරුහරි තෙත්සුදයි
shimas. ඒ වගේ අවස්ථාවන් මොකක් හරි දෙයක් ඉදිරියට එදිලයි සුරු කියලා යෙදෙන අවස්ථාවට මේ කාණ්ඩයට අයිති වෙනවා. එයි මේ බෙදා වෙන් කරන්න කියලා කිව්වොත් ඒ ඉදිරියේදී යම් යම් අවස්ථාවල ක්‍රියාපදය වල ස්වરૂප වෙනස් වෙනකොට ඒ මේ කාණ්ඩ වලට අනුව තමයි ඒක වෙනස් වෙන්නේ. ඒ කියන්නේ අපි කියමු නැත ස්වરૂපයේ මේ ක්‍රියාවක් කරනවා කියන එකට එහි විරුද්ධ අර්ථය නැත ස්වરૂපයේ දෙනකොට මේ කාණ්ඩ වලට අනුව යම් යම් ඉදිරියේ වෙනස්කම් සිදු වෙනවා. ඒට පහසු වෙන තමයි මම මේ කොටස් තුන දැම්මම බෙදා වෙන් කරලා ඔබට හඳුන්වලා දෙන්නේ. අපි දැන් බලමු මේවා වෙන වෙනමම යෙදෙන ක්‍රියාපද මොනවද කියලා. දැන් අපි බලමු රුයන් අගට යෙදෙන ක්‍රියාපද දෙකක්. ඔරු කියලා කියනවා. ඔරු කියලා කියන්නේ යමක් නවනකොට දෙකට නවනකොට අපි දෙකට තුනට නවනවන දෙයක් ඔරු කියලා කියනවා අපි. ඊළඟට කිරු කියලා කියන්නේ යමක් කපනවට අපි කියනවා කිරු කියලා. එතකොට ඇඳුමක් අඳිනකොටත් අපි කිරු කියලා කියනවා. නමුත් මෙතනදී අපි මේ කිරු කියලා කියන්නේ කපන අවස්ථාවට එන කිරු. ඊළඟට අපි බලමු කු අක්ෂරයෙන් අවසාන වෙන වචන කීපයක්. පළවෙනිටම කිකු. කිකු කියන්නේ දෙයක් ඇහුම්කන් දෙනවා, එහෙම නැත්නම් අහනවා, ඒ වගේම ප්‍රශ්නයක් අහනවා කියන එකටත් අහනවා කියන වචනෙට එන්නේ කිකු කියන එක. ඊළඟට එන්නේ සුකු. සුකු. සිංහල භාෂාවේ සු කියන શબ્දය සාමාන්‍යයෙන් භාවිතා වෙනවා බොහොම අඩුයි නැති තරම් සිංහල අකුරු වචනවල. අපිට සුනාමි කියන එක එහෙම හුඟ දෙනෙක් මේ අකුරු ශබ්ද කරනවා වැරදි. ඉතින් මම මේ අකුරු භාවිත ලියන මූලිකව අකුරු ලියන පාඩමේදී මම ඒ ගැන වැඩි දුරටත් කියන්න බලාපොරොත්තු වෙනවා. නමුත් මෙහිදීත් මම කියන්නේ සු කියන අක්ෂරය හුඟ දෙනෙක් සු හරියට ශබ්ද කරන්නේ නැහැ. හුඟ දෙනෙක් සු කියලා කියනවා. අපි සුනාමි කියන එකට අපේ අය සුනාමි කියලා කියන්නේ. නමුත් ඒක හරියට පුරුදු වෙන්නේ ඒක ජපන් භාෂාවේ මූලිකම වැඩිපුරම භාවිතා වෙන මේ අකුරක් සු කියන එක අකුර. එතකොට සුකු කියලා කියනවා සාමාන්‍යයෙන් ළඟා වෙනවා කියලා. අපි කියන්නේ arrive කියන්නේ ඉංග්‍රීසි වලින්. arrive කියන එකට සමාන වචන තමයි සුකු. යම් තැනක අපි කියමු අපි දැන් කොළඹට ළඟා වෙනවා කිව්වොත් කොරොම්බොනි සුකු කියලා කියනවා. ඒක ඇවිල්ලා එකත් කු අකුරෙන් අවසන් වෙන්නේ. ඊළඟට නුකු කියන්නේ දෙයක් ගලවනවා කිව්වට සාමාන්‍යයෙන් සවි වෙලා තියෙන දෙයක් ගලවනකොට තමයි නුකු කියලා කියන්නේ. දතක් ගලවනකොට වගේ හවෝ නුකු කියලා කියන්නේ. ඒ අවස්ථාවත් කුයන්නෙන් ඉවර වෙන්නේ. මේ වගේ අකුරු තව වචන ගොඩක් ක්‍රියාපද තව විශාල වශයෙන් තිබෙනවා. මෙහි තිබෙන කාලයේ සීමිත භාවයත් සමග මා දැනට මේ තුන විතරක් ඉදිරිපත් කරනවා. ඊළඟට සුයන්නෙන් අවසාන වෙන වචන ක්‍රියාපද උදාහරණ දෙකක් මම ඉදිරිපත් කරන්නම්. ඔසු කියන්නේ සාමාන්‍යයෙන් යමක් තල්ලු කරනවට තමයි අපි ඔසු කියලා කියන්නේ. දොරක් තල්ලු කරනවා වගේ දෙයක් තල්ලු කරනකොට ඔසු කියලා කියනවා. ඊළඟට මුසු ඇවිල්ලා තම්බන්නේ. කෑම ಜಾති තම්බනකොට එහෙම කියන්නේ මුසු කියලා. ඒක එතකොට සුයන්නෙන් අවසාන වෙන වචනය. ඊළඟට මුයන්නෙන් අවසාන වෙන වචන දෙකක් මම හඳුන්වලා දෙන්නම්. කමු කියලා කියන්නේ අපි සිංහල භාෂාවෙන් කියන කමු නෙවෙයි. නමුත් ටිකක් සමානයි. කමු කියන්නේ හපනවට කියනවා කමු කියලා. බල්ලෙක් හැපුවටත් අපි කියන්නේ කමු. මිනිස්සෙක් කෑමක් හපනකොටත් කියන්නේ කමු. ඊළඟට සුමු කියන්නේ යම් ජීවත් වෙනවට මම දැන් මේ ප්‍රදේශයේ ජීවත් වෙනවා කියලා කිව්වොත් වතශිව කොන බෂෝනි සුමු කියලා කියනවා. ඒක මම දැන් අද ඩික්ෂනරි ෆෝම් එක නිසා ඩික්ෂනරි ෆෝම් එකකින් තමයි වචන කියලා දෙන්නේ. ඊළඟට ගු අක්ෂරයෙන් අවසාන වෙන වචන නුගු කියලා කිව්වොත් අපි නුගු කියලා කියන්නේ සාමාන්‍යයෙන්
ඇඳුමක් ගලවනකොට වගේ අවස්ථාවට තමයි නුගු කියලා කියන්නේ. ඊළඟට ඔයොගු කියන්නේ පිහිනනවට. පිහිනනවට කියනවා ඔයොගු කියලා. ඒක ඇවිල්ලා ගුයන්නට එන උදාහරණ. ඊළඟට ඌ අක්ෂරයේ යෙදෙන අවස්ථාවන් කව් කව් සූ කව් කියලා කියන්නේ යමක් මිලදී ගන්නවට කව් කියලා කියනවා. ඊළඟට සූ කියලා කියන්නේ යමක් උරනවට. ඒ කියන්නේ අපි එච්චර හොඳ දෙයක් නෙවෙයි, නමුත් සිගරට් බොනවට අපි තබකෝ සූ කියලා කියනවා. එතකොට ඒකත් ඌ අක්ෂරයෙන් අවසාන වෙන ක්‍රියාපද. ඊළඟට සූ අක්ෂරයෙන් එන අවසාන වෙන ක්‍රියාපද. මම ඉතලත් සූ අක්ෂරයේ ශබ්ද කරනකොට සැලකිලිමත් විය යුතුයි කියලා මම සඳහන් කරා. ඒක මේ සූ අකුර මේ අවස්ථාවේදී අවසානයේ යෙදෙන අවස්ථාවක්. කත්සු කියලා කියනවා සාමාන්‍යයෙන් ජයග්‍රහණය කරනවට වගේ අවස්ථාවලට කත්සු කියලා කියනවා. ඊළඟට උත්සු කියන්නේ පහර දෙනවට අපි කියන ක්‍රිකට් ක්‍රීඩාවේදී, ඒ වගේම බේස්බෝල් වලදී පන්දුවට පහර දෙනකොට වගේ පහර දෙනවා කියන එකට උත්සු කියලා කියනවා. ඒ වගේම ටයිපින් කරනකොටත් අපි සාමාන්‍යයෙන් ටයිප් කරනකොට ඒකටත් අවස්ථාවලත් උත්සු කියලා කියනවා. ඒක ඇවිල්ලා සූ වල යෙදෙන අවස්ථාව. අපි ඊළඟට බලමු මේ බූ අක්ෂරයෙන් එන ක්‍රියාපද කීපයක්. ඉස්සෙල්ලාම අසොබු කියලා කියන්නේ ජපන් භාෂාවෙන් විනෝද වෙනවට, ඒ වගේම ක්‍රීඩා කරනවට අසොබු කියලා කියනවා. ඊළඟට එරබු කියන්නේ යමක් තෝරනවට තමයි එරබු කියලා කියන්නේ. එතකොට අපි යම් කිසි කෙනෙක් තෝර ගන්නවා නම් අපි කියනවා එරබු කියලා. දෙයක් තෝර ගන්නවා නම් පාටක් ඕනම දෙයක් තෝර ගන්නකොට අපි කියනවා එරබු කියලා. ඒ තමයි බූ අක්ෂරයෙන් එන ක්‍රියාපද. ඊළඟට අවසාන නුයන්න යෙදෙන අවස්ථාවක් අපි උදාහරණයකට ගමු. නුයන්න ඇත්තටම යෙදෙන අවස්ථාවන් ඉතාමත්ම අඩුයි. එක් අවස්ථාවක් ශිනු කියලා එනවා. සාමාන්‍යයෙන් මැරෙනවට කියන්නේ ශිනු කියලා. ඉතින් මේ මම දැන් ඉදිරිපත් කරේ මේ පළවෙනි කාණ්ඩේ මේ අක්ෂර වල අගට යෙදිලා හැදෙන ක්‍රියාපද තමයි ඔබට කිහිපයක් හඳුන්වලා දුන්නේ. ඒ මොන අවස්ථාවලදී යෙදෙන්නේ කියලා ඔබට දැන ගැනීම පහසු වෙන්න. ඊළඟට අපි බලමු මේ ඒ શબ્දයත් එක්ක රූ එන දෙවනි කාණ්ඩේ ක්‍රියාපද කිහිපයක්. එකක් තබෙරු, බොහොම වැදගත් ක්‍රියාපදයක්. තබෙරු කියන්නේ කනවට. ඊළඟට නෙරු, ඒකත් ඒ શબ્දේ නේ කියන ඒ શબ્දයෙන් එන්නේ. නෙරු කියන්නේ නිදා ගන්නවට. ඒකත් බොහොම වැදගත් නේ. ඊළඟට කිරු කියන අවස්ථාවක් අපි ඉස්සෙල්ලත් රූ අක්ෂරයෙන් උදාහරණයකට අපි කිරු කියලා කිව්වා මේ කපනවට, යමක් කපනවට. නමුත් මේ අවස්ථාවේ මේ කිරු කියලා කියන්නේ ඇඳුමක් අඳිනවා වගේ අවස්ථාවකට අපි කියනවා මේ අවස්ථාවේ දෙවනි කාණ්ඩේ කිරු කියලා. මේක විශේෂිත අවස්ථාවක්. ඊළඟට දෙවනි කාණ්ඩේ තවත් විශේෂිත අවස්ථාවක් තමයි මේ අකුරු එකකට වඩා ඇවිල්ලා යෙදෙන රු යන්නෙන් අවසාන වෙන ක්‍රියාපද. උදාහරණයක් හැටියට අබිරු කියලා කියනවා යමක් නානවට අපි ඔළුවෙන් යමක් වක් කර ගන්නවට වගේ අවස්ථාවලට අබිරු කියලා කියනවා. ශවා අබිරු කියනවා නානවට අපි කියලා කියනවා. ඊළඟට සබිරු කියන්නේ මලකඩ කනවට. ඒ වගේ අකුරු දෙකක් කීපයක් ඉස්සරහට ඇවිල්ලා රු යන්නෙන් යෙදෙනවා. ඒ අවස්ථාව මේ දෙවනි කාණ්ඩේ රු යන්නෙන් අවසන් වෙන ක්‍රියාපද ඩික්ෂනරි ෆෝම් එකේ ක්‍රියාපද හැටියට ගණන් ගන්නවා. ඊළඟට තුන්වෙනි කාණ්ඩේ එන විශේෂිත ක්‍රියාපද තුනක් කුරු කියලා කියන්නේ එනවට. ඊළඟට ඉරු යමක් ඉන්නවට කියලා කියනවා ඉරු කියලා. ඊළඟට අරු කියලා කියන්නේ යමක් තියෙනවා කියලා කියන එකට. ඒක මේ විශේෂිත ක්‍රියාපද තුනක්. ඒක අනිත් ඒවාට අයිති නොවන නිසා තුන්වෙනි කාණ්ඩේ අපි අතුලත් කරනවා. ඊළඟට තුන්වෙනි කාණ්ඩයේ අවසාන අවස්ථාව යමක් ඉදිරියට යෙදිලා යම්
නාමපදයක් වගේ දෙයක් යෙදිලා ඊළඟට ඊට පසු යෙදෙන සුරු යෙදිලා එන අවස්ථාව තමයි අවසාන විශේෂිත අවස්ථාව. උදාහරණයකට බෙන්කියෝ සුරු. ඒ කියන්නේ පාඩම් කරනවා, ඉගෙන ගන්නවා. ඊළඟට ශෝකයි සුරු. ශෝකයි සුරු කියලා කියන්නේ කෙනෙක්ව හඳුන්වලා දෙනවට. ඒක ඇවිල්ලා මේ තුන්වෙනි කාණ්ඩේ අවසාන අවස්ථාව. මොකක් හරි ඉස්සරහට යෙදිලා සුරු කියන අවස්ථාව. ඉතින් මේ අවස්ථා ටික තමයි මා හඳුන්වා දුන්න කාණ්ඩ තුනට අදාළව ඩික්ෂනරි ෆෝම් එකේ ජිෂෝකේ එකේ යෙදෙන අවස්ථාවන් තුන. මේ අවස්ථාවන් යොදාගෙන ඉදිරියේදී ක්‍රියාපද තවදුරටත් යෙදෙන ආකාරය, උදාහරණ සහ මෙහි ක්‍රියාවන් වල විරුද්ධ නැත ස්වરૂපය, ඒ වගේම තේ ස්වરૂපය කියලා කියන අපි යම්කිසි විවිධ අවස්ථාවන්ට යොදා ගැනීමේදී තේ අකුර ඉදිරියට යොදන අවස්ථාවන් තියෙනවා. ඒවා සම්බන්ධව මා ඉදිරියේදී ඔබට නැවත පාඩමකින් හඳුන්වා දීමට බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද දිනේ අප මේ පාඩම සමග සම්බන්ධ වූ ඔබට ස්තුතියි. ඉදිරියේදීත් මෙවැනි පාඩම් වලින් ඔබ හමුවට ඒමට බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ channel එක subscribe කරපු නැති අය එහෙම ඉන්නවනම් subscribe කරලා තියාගන්න. ඉදිරියේදී පාඩම් අපි ඇතුළත් කරාම ඔබට එය බලා ගැනීමට එය පහසුවක් වේවි. ඔබගේ යාළුවනුත් ඉන්නවනම් මේ පාඩම් ගැන ජපන් ඉගෙන ගන්නට විශේෂ ඇල්මක් දක්වන අය ඔවුන්ටත් අපගේ පාඩම් channel එක ඔවුන්ටත් හඳුන්වලා දෙන්න. එහෙනම් ඔබට සුබ දවසක්.